සමගින් ජේසු සමිඳුන් ගෙවමු එක විනාඩිය අපේ ජීවිතවල පරමාදර්ශී යාඥාවක් විදියට ගන්න පුළුවන් යාඥාවක් අද සුවිශේෂයෙන් ඒ ලාදු රෝගියා කියනවා ඔබ සයනාසයට කියන ස්වාමිනී ඔබ වහන්සේ කැමතිසේක් නම් මාව පවිත්‍ර කරන්න ඔබ වහන්සේට පුළුවන් සයනාසගේ කැමැත්තට ඉඩ දෙනවා යාක්ෂාව තුළ ඉෂ්ට සිද්ධ වේ යුතු මෙන්න මේකයි ඇයි ප්‍රමතේනි අපේ ජීවිත සම්බන්ධ හොඳම සැලැස්ම තියෙන්නේ දෙවි ස්වාමීන් වහන්සේට එහෙනම් ඒ සැලැස්ම ඉෂ්ට කරන්න කැමැත්තෙන් බලන් ඉන්න උන්වහන්සේගේ කැමැත්තට ඉඩ දුන්නොත් විතරයි අපේ ජීවිතය තුළ හොඳම දේ සිද්ධ වෙන්නේ ඒ නිසා අපි උන්වහන්සේගේ කැමැත්තට යාක්ෂාව තුළ ඉඩ දී යුතුයි නමුත් අපි ගොඩක් කලාවට උන්වහන්සේගේ කැමැත්ත ඉෂ්ට කරන්න කියලා කියනට වැඩිය අපේ කැමැත්ත ඉෂ්ට කරන්න කියලා උන්වහන්සේට කනලව කරනවා ඒක නෙවෙයි වෙන්න ඕනේ එහෙනම් අපි ලාදු රෝගියාගෙන් පාඩම ඉගෙන ගමු සයනාසික කැමැත්තට දෙවි ආක්ෂාව තුළ ඒ හරහා ජීවිතේ හොඳම දේ ඉෂ්ට වෙන ආකාරය අපිම අත්දකිමු එස්දා බලේ ශක්තිය පතා දවසේ අපි යාක්ෂා කරමු